Hello everyone, welcome to the program Short but Sweet. අද දවසේ පාඩමෙන් මම වාට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ අදහස් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අද මට වැඩ ගොඩාක් තියෙනවා. එහෙම නැත්නම් මට ඔයත් එක්ක එන්න තිබුණා. අපි පාලකයෝ දූෂිතයි. එහෙම නැත්නම් අපිට දියුණු වෙන්න තිබුණා. මට ඉදාම වෙඩින් එකකට යන්න තියෙනවා. එහෙම නැත්නම් මට එන්න තිබුණා. මෙන්න මේ වගේ අදහස් අපිට ඉදිනදා කතා බහේදී කියන්න සිද්ධ වෙනවා. මට අද ගොඩාක් වැඩ තියෙනවා. I have a lot of work. මෙතනදී අපි works කියලා කියන්නේ නැහැ. I have a lot of work to do. I have a lot of work to do today. අපිට today කියන කොටස මුලට අරගෙන කියන්නත් පුළුවන්. Today I have a lot of work to do. Otherwise I would have come. Come came come. මෙතනදී අපි භාවිතා කරන්නේ would have come. එහෙම නොවුනා නම් මට එන්න තිබුණා. With you ඔයත් එක්ක. I have a lot of work to do today. Otherwise I would have come with you. අපේ පාලකයෝ දූෂිතයි. Our rulers are corrupted. එහෙම නොවුනා නම් එහෙම නැත්තම් otherwise we would have been developed. We would have been developed. මෙතන passive voice වාක්‍යයක් නෙවෙයි තියෙන්නේ. We would have been developed කියන වචනය past participle verb එකක්. නමුත් මේක පාවිච්චි කරන්නේ මේ වාක්‍ය තුලදී adjective එකක් ලෙස. එහෙමනම් ක්‍රියාපදයේ සලකන්නේ would have been දක්වා කොටස පමණයි. Our rulers are corrupted. අපේ පාලකයෝ දූෂිතයි. Otherwise we would have been developed by now. By now මේ වන විට මේ වෙනකොට අපිට දියුණු වෙලා ඉන්නත් තිබුණා. We watered the plants. We watered the plants regularly. අපි අඛණ්ඩව ගස්වලට වතුර දැම්මා. පැලවලට වතුර දැම්මා. ශාක කියන අර්ථය තමයි plants කියන එකේ තියෙන්නේ. පැලවලටත් කියනවා. Otherwise they would have died. එහෙම නොවුනා නම් මැරෙන්න ඉඩ තිබුණා. මගේ කාර් එක මගදී කැඩුනානේ. My car broke down on the way. එහෙම නොවුනා නම් මට කලින් එන්න තිබුණා. වේලාසනින් එන්න තිබුණා. Otherwise I would have come early. ඉතින් අපි මෙතනදී would have කියන ප්‍රකාශනය භාවිතා කරන්නේ would have සමග past participle පාවිච්චි කරන්න හේතුව තමයි අපිට යම් සාධාරණ හේතුවක් නිසාවෙන් තමයි එසේ කරන්න හැකි වුණේ හෝ නොහැකි වුණේ කියන අර්ථය ගේන්න. මම නැවතත් කියන්න. අපිට යම් සාධාරණ හේතුවක් මත යම් දෙයක් කරන්නට බැරි වුණා. යම් දෙයක් නොකර ඉන්න සිද්ධ වුණා. අනේ එවැනි අවස්ථාවලදී අපි would have done, would have seen, would have come මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරන්න ඕනේ. It rained heavily. අපි මේක heavily කියලා බහුලව කිව්වත් වඩාත් නිවැරදි උච්චාරණය තමයි heavily. happily කියලා අපි නිතර කියන වචනය. ඒක හරියටම කියනවා නම් happily. ඒ වගේම luckily කියලා තියෙන වචනය. luckily කියලා කියන වචනය. වාසනාවන්ත ලෙස, වාසනාවන්ත ලෙස luckily. නමුත් මේකේ නිවැරදි වඩාත් නිවැරදි උච්චාරණය තමයි luckily. It rained heavily in the morning. උදේ හයියෙන් වැස්සා. Otherwise I would have gone to school today. එහෙම නොවුනා නම් මට අද ඉස්කෝලේ ගිහිල්ලා ඉන්න තිබුණා. මට අද ඉස්කෝලේ යන්න තිබුණා. එහෙමනේ කතා කරනකොට කියන්නේ. I have to go to a wedding on the same day. මට ඉදාම ඒ දවසේම වෙඩින් එකකට යන්න තියෙනවනේ. Otherwise I would have come. එහෙම නොවුනා නම් මට එන්න තිබුණා. I didn't know anything about it. මම දැනගෙන හිටියේ නෑ ඒ ගැන මොනවත්. I didn't know anything about it. Otherwise I would have done something. එහෙම නොවුනා නම් එහෙම නැත්නම් මට මොනවා හරි කරන්න තිබුණා. ඇත්තටම මට ඒ ගැන අදහසක් නෑ. Actually I have no idea. Otherwise I would have helped you. එහෙම නොවුනා නම් මට උදව් කරන්න තිබ්බා ඔයාට. Actually I hadn't known about you. ඇත්තටම මම ඔබ ගැන දැනගෙන තිබුණේ නැහැ. Otherwise I would have joined your classes.
එහෙම නොවුණා නම් මට ඔබේ පන්තියට සම්බන්ධ වෙන්න තිබුණා. ඉතින් අන්නේම හිත හිතා ඉන්නේ නැතුව ඉංග්‍රීසි භාෂාව හොඳට ඉගෙන ගන්න, හොඳට කතා කරන්න, මේ සියල්ලම එකම පන්තියෙන් කරගන්න අවශ්‍ය නම් එහෙමනම් ඔයාලට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න, අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි.